අද ලංකාවේ මිනිස්සු වැඩි හරියක් විකුණන්නේ මිස්ටර් ඒත් මැණික් ගල්. ජෙම්බූරි කියන කම්පැනි එක. ඔයගොල්ලන් සර්ච් කරලා බලන්න. අපි යම් කිසි දෙයක් ඉගෙන ගත්තද ඉගෙන ගන්න හැමදේම අපිට ඊට පස්සේ යූස් වෙන්නේ ට්‍රේඩ් එක ඇතුලේ. කාමරයක් ඇතුලේ ගල් ගන්න වෙන්න පුළුවන්. මාකට් එකට ගිහලා ගල් ගන්න වෙන්න පුළුවන්. අවසානයේ හැම එකම අපිට කනෙක්ට් වෙන්නේ නෙට්වර්කින්. ඔයා ගලක් ගත්තොත් කාගෙන් හරි ඔයා ඒ ගල ගන්න හදන්නේත් ඒ මිලටම තමයි. මං කියන්නේ මොකක් එකම ක්වොලිටි කියලා ගන්න නේ. ෆීල්ඩ් එකේ ඉන්නකොට ඔයගොල්ලන් දන්නව ඇති. ඒක හින්දා අපිට මුදලාලිලා වෙළෙන්දෝ ඉන්ටර්නැෂනල් ට්‍රේඩර්ස් කියලා වෙනසක් නෑ. හැමෝටම තියෙන එකම මයින්ඩ්සෙට් එක. මයින්ඩ්සෙට් එක තේරුම් ගන්න. මයින්ඩ්සෙට් එක ඇතුලේ හැදෙන ඔයගොල්ලන් නෙට්වර්ක් එක. දැන් ඔයගොල්ලන් අතර වුණත් දැන් ඔයගොල්ලන් ක්ලාස් එකේ ඉන්න ළමයි අතර වුණත් ඔයගොල්ලන්ට නෙට්වර්ක් වෙන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ කියන්නේ නෙට්වර්කින් වැදගත්. සහ සමහරක් කෙනෙක්ට පතල් තියෙන්න පුළුවන්. සමහරක් කෙනෙක්ට ගල් පුච්චන දැනුම තියෙන්න පුළුවන්. තව කෙනෙක්ට මොන හරි ගලක් අරගෙන විකුණන වෙන පැත්තක දැනුම තියෙන්න පුළුවන්. කට්ටිය එකතු වෙලා ඔය ලින්ක්ස් ටික හදාගන්න. අපි දැන් අද කතා කරන්නේ අපේ මුළු කෝස් එකේම කන්ටෙන්ට් එකත් මයින් ටු මාකට්. මයින් එකේ ඉඳන් මාකට් එකට යන කතන්දරේ. ඔය ඇතුලේ තමයි ගල් සෝස් කරන එක තියෙන්නේ. ඒ කියන්නේ ඔයාගේ දැන් තියෙන්නේ ගල් සෝස් කරන එක ඔයගොල්ලන්. උදාහරණයක් ගන්න. මයිනින්. ඊට පස්සේ ගල් කට් කරන පැත්ත තව කට්ටියක් ඉන්නවා. තව කට්ටියක ට්‍රීට්මන්ට් ඉන්නවා. තව කට්ටියක් වෙළෙන්දෝ ඉන්නවා. හෝල්සේලර්ස්ලා ඉන්නවා ඉන්ටර්නැෂනල් ට්‍රේඩර්ස්ලා ඉන්නවා, ලෝකල් ට්‍රේඩර්ස්ලා ඉන්නවා. තේරුණාද? Networking is the best part. ඒක ඇතුලේ මොලේ තියෙන දේ අපිට එන්නේ නොලෙජ් එක. ඊට පස්සේ ඒක එක්ස්පර්ටි වෙලා. මේ එතකොට නෙට්වර්කින් ඇතුලේ කවුරුත් පරාද වෙන්නේ නැහැ. මොකද නොලෙජ් එක ඔයගොල්ලන් තියෙනවා කියන්නේ පරාජ වීමක් ඇත්තෙම නෑ. මොකද මේ මැණික් වල කතා කරන දේ තමයි සූදුව කියන එක. මම දැකපු දේ මම මේ දැකපු දේ ඔයගොල්ලන්ට කියන්නේ. මේක සූදුවක්, මේක කරන්න බෑ, මේක පරාදයි අනම්මනම්. මම දකින ඒ හැම කෙනාම හරියට මේ වැඩේ ඉගෙනගෙන නෑ. එක්ක තව කෙනෙක්ගේ යැපෙනවා. එහෙම හරියන්නේ නෑ. හරියට මේක ස්ටාර්ට්අප් එක ගත්තා නම් ඔයගොල්ලන්ට කිසිම පරාජයක් වෙන්නේ නෑ. මට ඒක 100% කියන්න පුළුවන්. මෙහෙමයි. ඔය ලොකුවට කතා කරන මම වුණත් ගල් කෑලි තුන හතරක් හරි පරාද වෙලා තියෙනවා. ඒක හරි. සමහරක් වෙලාවට ස්ටඩි එකේදී වෙනවා. නොලෙජ් එක අපි ෂෙයා වෙන්නේ නැතිකොට කවුරුත් අපිට කියා දෙන්න හිටියේ නෑනේ. අපි බලෙන් ඉගෙන ගත්ත දේවල් මේ තියෙන්නේ. අපි ජර්මනි හරි යුරෝපේ හරි ඇමරිකාවේ හරි චීනේ හරි කොහේ හරි තායිලන්තේ හරි ගිහින් ඉගෙන ගත්ත දේවල්. දැන් මම මගේ ස්ටුඩන්ට්ස්ලා එක්කගෙන ගිහිල්ලා අපි තායිලන්තේ චන්දබුරි වල ඒ කට්ටිය චන්දබුරි තියෙන කම්පැනිස් ටික පෙන්නලා ඊට පස්සේ ඒ කට්ටියම අරගෙන ඇවිල්ලා එක්සිබිෂන් එකේ අපි උදාහරණයක් ගත්තොත් කම්පැනි එකක් ගත්තොත් ජෙම්බූරි එකේ මිස්ටර් ඒක් කියලා කෙනෙක්. අද ලංකාවේ මිනිස්සු වැඩි හරියක් විකුණන්නේ මිස්ටර් ඒක් මැණික් ගල්. ජෙම්බූරි කියන කම්පැනි එක. ඔයගොල්ලන් සර්ච් කරලා බලන්න. තේරුණාද? ඒතර ඒ වගේ දේවල් නෙට්වර්කින් හන්ද තමයි තාම ඉතුරු වෙලා තියෙන්නේ. මම දැන් කරන්නේ ගොඩක් වෙලාට ගිහිල්ලා ඉවර වෙලා අනිත් මිනිස්සු උදව් කරන එක. දැන් හැම මනුස්සයම යුරෝප් යන්න බෑ නේද? ඒ තායිලන්තේ කියන්නේ ඔයගොල්ලන්ට වීසා ඔන් අරයිවල් වීසා. ගිහිල්ලා වික්ක හැකි. හැබැයි එකම දේ එක ගල අරන් යනවා නම් ටිකක් ලොකු ගලක් වෙන්නේ. ලොට්ස් අරන් යනවා නම් කැරට් එකේ අඩුම තරමේ කෑලි 20ක් 30ක් වෙන්න ඕනේ. දැන් කැරට් එකේ කෑල්ලක් ගන්න සාමාන්‍ය රුපියල් 30,000ක් යනවා කියන්නේ ඔයගොල්ලන්ට හදාගන්න පර්චේස් කරලා ගිවුඩයක් ගත්තත් ඒත් රුපියල් 15,000 20,000ක් යනවා. නිකන් සාමාන්‍ය ක්වොලිටි ආ හොඳ ක්වොලිටි නෙමෙයි මම මේ කියන්නේ. අරගෙන පුච්චලා ඔක්කොම ගන්න පුච්චන රුපියල් 500යි 1000යි කියමුකෝ. ඉලෙක්ට්‍රික් දාන්නත් රුපියල් 1000ක් යනවා. මාස තුනක් හතරක් යනවා. ඕක අරගෙන ගිහිල්ලා ඔයාට රුපියල් 20,000ට ගන්න එක රුපියල් 65,000 විතර ඒ මනුස්සයාට වික්ක කියලා පාඩුවක් වෙන්නේ නෑ. තේරුණා? මම කියන්නේ ඒක හොඳට ඔලුවට දාගන්න. නෙට්වර්කින් පාර්ට් එකේ තමයි ගමන තියෙන්නේ.